Hello everyone. දැන් අපි කාලෙන් කාලට අපේ ක්ලයින්ට්ස් ලගියාවත් කාලෙන් කිරීම කරනවා. ඒගොල්ලෝ සාමාන්‍ය මාස 6ක් 7ක් 8ක් යනකොට ඒගොල්ලෝගේ වැවෙන හින්දා ඒගොල්ලෝ අපිට ෆොටෝස් දාලා එවනවා තිබුණු විදියයි දැන් තියෙන විදියයි. දැන් මේක ක්ලයින්ට් කෙනෙක් මාස 7ේදී. දැන් අතරම කෙසිටවල ඔයගොල්ලෝ කරන්න පුළුවන් ලොකුම වැරද්ද මොකද්ද? ඒ කියන්නේ ඔයගොල්ලෝ අතින් වෙන්න පුළුවන් ලොකුම වැරද්ද මොකද්ද? මේකේ මූලික දේ ඔයගොල්ලෝ කෙසිටවල අපි වෙවිලා හම්බෙන්නේ නැති එක. ඒ කියන්නේ අපි මාසපත ඔක්සිජන් කියලා ට්‍රීට්මන්ට් එකක් දෙනවා. ඒ කියන්නේ Finasteride 0.25 ද්‍රාවණය අලනෝලුවට ඒක නොමිලේ කරන්නේ. ඒකෙන් වෙන්නේ අර අපි හිතුව කෙස් ටික වර්ධනය ඉක්මන් කරන එක සහ තියෙන කෙස් ටික තමන්ගේ ඉතුරු හරිය කෙස් ගණන් කරලා වර්ධනය කරන එක. ඉතින් ඒක ඉතා වාස්තවික දෙයක්. මොකද මේ බෙහෙත පිටරටින් එනවා රුපියල් 50,000ක් විතර යනවා. ඒක අපි ඔයගොල්ලෝ නොමිලේ දෙනවා. ඒතකොට ඔයගොල්ලෝ තියෙන්නේ එන්න විතරයි. විනාඩි 20ක් 30ක් විතරයි උදේ ආවා ඊළඟට වැට්ට යන්න පුළුවන් half day දාලා එන්න පුළුවන් නැත්නම් විනාඩි 20කට එන්න පුළුවන් නම් අපි ඒක කරලා දෙන්නම් කිසිම අය කිරීමක් නැහැ ඔයගොල්ලෝ සත පහක් ගන්න ඒකට ඉතින් ඔයගොල්ලෝ තියන්නේ මුල්ම මාස 6ේදී කියන්නේ කෙස්කස් 50ක් 60ක් විතර වැවෙනකම් ඔයගොල්ලෝ ඇවිල්ලා පෙන්වන්න ඕන එතකොට අපිට පුළුවන් ඒ අතරතුර මොන හරි උපදෙස් හරි විශේෂ වෙනස්කමක් කරන්න ඕන අපි සහයවීම කරනවා. හැබැයි සමහර අය කරන්නේ කෙසිටවල ආයෙත් අපි එන්නේ ආයෙත් අවුරුද්දක් විතර ගිහිල්ලා. ඒතර සමහරට වැවෙන එකත් අඩුයි. ඒතර ඒගොල්ලෝ ඇවිල්ලා අහනවා මේ ඇයි වැවුන්නේ නැත්තේ කියන එක. ඉතින් වැවුන්නේ නැත්තේ හේතුව හිතන්න අපි පැල හිටවනවා කියන්නේ මෙදුලක පැල හිටවලා අපි ඒක අත්හැරලා දාලා යනවා යන්න. ඊළඟ ආයෙත් අවුරුද්ද ගෙනවිලා බලනවා මෙන්න වගාවක් තියනවාද කියලා. ඒ වගේ වැඩක් තියෙන්නේ. ඒ හිටු බීජ කොච්චර හොඳ වුණත් ඒක කොච්චර හොඳට හිටෙව්වත් අවුරුද්දක් ඒක අත්හැරලා දාලා ආයෙත් ඇවිල්ලා බලනකොට ලස්සන්ටම සුපිරියර් මේ වර්ධනයක් තියෙයි කියලා හිතන්න අමාරුයි. අන්න ඒ වගේ වැඩක් තමයි මෙතන තියෙන්නේ. ඉතින් ඔයගොල්ලෝ තියෙන්නේ පොඩි දෙයක් කරන්න. කෙස් හිටෙව්වහම මුල්ම දවස් 10 මේව අතපත ගන්න එපා. දිනපතා නාන්න ටිප් හෙත්තික් ගන්න. ඒක හරි. ඊට පස්සේ අර කියපු විදිහට දවස් 15න් සහ ඊට පස්සේ මාසපතා මුල්ම මාස 6ේදීවත් ඇවිල්ලා හම්බ වෙන්න. එච්චරයි. ඒ ටික ඔයගොල්ලෝ කරන්න අපි කෙස් එක නම් ෂෝ එකට අරන් දෙන්නම්. මොකද අපි හිතවන්නේ සෆයර් තාක්ෂණය. ඒක තමයි ලෝකේ තියෙන හොඳම තාක්ෂණය. ඒකෙන් අලංකාරව කෙස් කලමක් ගන්න පුළුවන්. ඉතින් උපදේශ ඕන නම් කෙස් සම්බන්ධව අමතන්න keshatransplant. 34% of Colombo district had diabetes, while another one-third had high blood sugar levels. It was found that Sri Lanka has the highest rate of diabetes in all of Asia and one of the highest in the world. 38% of Sri Lankans with diabetes have not been diagnosed. In other words, 1 million Sri Lankans do not know that they have diabetes. Diabetes is more common in Sri Lankans who are overweight and those who are better off or living in developed areas of the country. The highest rates are seen in Western Province, Jaffna and some parts of the Northern and Eastern Province. Use balance to control your carbohydrate intake. ඔබ කන පිෂ්ඨ ප්‍රමාණය පාලනය කරන්න balance යොදා ගන්න. ලංකාවේ ජනගහනයෙන් 50%කට වැඩි ප්‍රමාණයකට දියවැඩියාව තියෙනවා. 50%කට වැඩි ප්‍රමාණයකට යම් කෙස්වලුවක් තියෙනවා. ඒක වයසත් එක්ක වැඩි වෙනවා. මෙතන තියෙන්නේ පෝෂණ පද්ධතියේ අඩුපාඩු. ඒ පෝෂණය නිවැරදි කරගෙන ඔබට අලංකාර කෙස් කලමක් පැහැපත් හමක් සාධ්‍ය වැඩියාව නොවෙන්න පියවර ගන්න අදම ගන්න බැලන්ස් ජීවිතේට බැලන්ස් එකක් ගන්න කාලේ හරි නේද? හිස් කෙස් අස්වද්දන ආශ්චර්ය සේවයයි කේෂා ට්‍රාන්ස්ප්ලාන්ට්